ළමයි, අද මං උදේම ව්ලොග් එකක් ෂූට් කරන්න යන්නේ. බලන්නකෝ අද වටපිටාව ගොඩාක් ලස්සනයි. අපේ ගෙදර තියෙන ලස්සන තැනක. මට අද හිතුණා මගේ YouTube videos වලට ඕනේ thumbnails ටිකක්, වීඩියෝස් ටිකක් හැදුවා නම් උදේම හොඳයි කියලා. මොකද පලදායි වැඩක් කරන්න එපායි. අද මම කරන ඔන්ලයින් ජොබ් එකේ මට ට්‍රේනින් එකක් තියෙනවා. මං ඒකේ උවමනා දේවල් බලන ගමන් උදේට කෑම ගත්තා. ඊට පස්සේ දැන් මං ලෑස්ති වෙන්නේ ඊයේ රෑ ගියපු කතා ටික චුට්ටක් බලන්න. මොකද මම ටීවී බලන්නේ අඩුවෙන්. ඒ නිසා මට හිතුණා වැඩ කරන අතරෙම මේ ටික බැලුවා නම් හොඳයි කියලා. දැන් හොඳටම රෑ වෙලා තියෙන්නේ. අපි අද හිතාගෙන ඉන්නවා ධර්ම යුද්ධය මූවි එක බලන්න යන්න. මං ඒකේ චූටි කොටස් ටිකක් වීඩියෝ එකට ඇඩ් කරන්නම්. හරි, එහෙනම් අපි තවත් ලස්සන වීඩියෝ එකකින් ඉස්සරහ දවසකදී හම්බෙමු.